ඉතින් ඔයාගේ ෆෝන් එකේ තියෙන WhatsApp message එකක් ඔයාට කොච්චර වැදගත්ද? ඉතින් WhatsApp message එකක් කොච්චර වැදගත්ද කියලා වොත් සමහර වෙලාවට ඔයාට හිතෙන්න පුළුවන් WhatsApp message ඉතින් එච්චර වැදගත් නෑනේ කියලා. හැබැයි සමහර වෙලාවට ඔයාටම එහෙම හිතුණට ඒ තිබිච්ච WhatsApp message එකක් සෑහෙන්න ඕන වෙන්න ඉඩ කඩක් තියෙනවා. ඒක අපිට අවස්ථාව මොකද්ද කියන්න බෑ. ඒක තමන් කරන දේවල් වලට අනුව සමහර වෙලාවට යාළුවෙක් කියපු message ටිකක් වෙන්න පුළුවන්. ඔයාට සෑහෙන්න වැදගත්. නැත්තම් සමහර වෙලාවට කැම්පස් එකේ note එකක්, assignment එකක්, එහෙම නැත්තම් ඔයා වැඩ කරන තැන ඔයා යවපු දෙයක්, එහෙම නැත්තම් ඒකේ ආපු ෆොටෝ එකක්, document එකක්, voice note එකක් වගේ මේ WhatsApp එක හරහා ඔයාට එන දේවල් ඔයාට සෑහෙන්න වැදගත් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ වැදගත් දෙයක් ඔයාට නැති වුණොත්, ඒ කියන්නේ උදාහරණයක් විදිහට ආතින් delete වෙලා, එහෙම නැත්තම් ඔයා හිතලම දැන් මට දැන් මේ ටික ඕනි නෑ කියලා මම මේ ටික delete කරලා දාලා පස්සේ වෙලාවක ඔයාට ඒ ටික ඕන නම් අපරාධි මම ඒ ටික delete කළානේ දැන් මම කොහොමද ඒ ටික ගන්නෙ කියලා හිතන්න පුළුවන්. ඉතින් මේ වගේ වෙලාවට අපේ පිහිටට එන දේ තමයි WhatsApp එකේ අපි backup එකක් අරගෙන තිබ්බොත් අපිට Google Drive එකට backup කරලා තියන්න පුළුවන්. එහෙම නැත්නම් iTunes එකට backup කරලා තියන්න පුළුවන්. අපි පාවිච්චි කරන device එක අනුව. ඉතින් අන්නේ backup එක restore කරලා බලන්න පුළුවන් මේ backup එකෙත් මේක save වෙලා තියනවද කියලා. හැබැයි ඒක 100% ස්ථිර විසඳුමක් නෙමෙයි. ඉතින් ඒක backup එකෙත් save වෙලා නැත්නම් ඉතින් අපිට මේක ගන්න විදිහක් නැහැ. හැබැයි මෙන්න මේ වගේ අපේ අතින් නැති වෙච්ච WhatsApp එකේ තියෙන ඕනිම දෙයක්, message විතරක් නෙමෙයි, photos, videos, voice note, stickers වගේ ඕනම දෙයක් ගන්න පුළුවන් all in one solution එකක් ගැන තමයි අද වීඩියෝ එක කතා කරන්නේ. ඉතින් මේ software එකට පුළුවන්කමක් තියෙනවා ඔයාගේ phone එකේ නැති වෙච්ච ඕනම WhatsApp එකේ තිබිච්ච detail එකක් අපිට බොහොම මෙහෙම කරනකොට recover කරලා දෙන්න. මොහොත් ලොකුවට දේවල් කරන්න ඕනේ නැහැ. phone එක connect කරන්නයි USB debugging, Android වල නම් USB debugging on කරන්නයි විතරයි තියෙන්නේ mobile phone එකේ. ඊට පස්සේ ඉතුරු වැඩ ටික software එකෙන් බලා ගන්නවා. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. යමු screen record එකට. ඉතින් මේ විදිහට ඔයාලගේ නැති වෙච්ච WhatsApp data recover කරන්න මම අද review කරන්න හදන්නේ Tenorshare UltData WhatsApp recovery කියන software එක. ඉතින් මේක Tenorshare company එකේ අලුත්ම software එකක්. ඉතින් මම කලිනුත් Tenorshare apps ගැන videos කරලා තියෙනවානේ. ඉතින් ඒ හැම එකකින්ම අපිට මොකක් හරි ප්‍රයෝජනවත් දෙයක් තමයි හම්බුනේ අනිවාර්යයෙන්ම mobile phones වලට සම්බන්ධ. ඉතින් මේ app එක ගැන කතා කළොත් එහෙම iOS සහ Android කියන දෙකටම මේක support කරනවා. දෙකේම WhatsApp data recover කරගන්න පුළුවන්. ඊට පස්සේ සියලුම WhatsApp files, ඒ කියන්නේ messages, photo, video, document වගේ ඕනෙම දෙයක් recover කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙන තවත් functionality එක ගැන ගොඩක් ලොකු විස්තරයක් මේගොල්ලෝ දාලා තියෙනවා. ඉතින් මම පළවෙනි description එකේ web page එක තියෙනවා. ඕගොල්ලන්ට අවිල්ලා කට්ටිය usersලා දාපු review වගේ දේවලුත් කියවලා බලන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලාම මේක download කරගන්නවා. free download කියන එක click කරලා. එතකොට යට download වෙනවා අපේ software එක. ඉතින් මම ඊට පස්සේ exe එක run කරගන්නයි හදන්නේ. right, අපෙන් කෙලින්ම අහනවා install කරන්නද කියලා. install කියන එක දෙන්න විතරයි තියෙන්නේ. දැන් අපේ computer එකට Tenorshare UltData WhatsApp recovery කියන software එක install වෙනවා. right, වැඩේ හරි install වෙලා ඉවරයි. මට තියෙන්නේ start කියන එක click කරන ලස්සන animation එකක් එක software එක open වෙනවා. ඉතින් මෙන්න මේක තමයි අපේ software එකේ interface එක. ඉතින් මේකේ එක දේවල් තියෙනවා. device, ඊට පස්සේ iTunes, scan history වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ device කියන section එකේ deleted WhatsApp data කියලා එකක් තියෙනවා. iTunes history වගේ දේවල් තියෙනවා. home එකට ගිහලා device කියන එක click කරාට පස්සේ මෙතනින් අපිට තෝරන්න තියෙනවා Android ද iOS device එකක්ද කියලා. Android කියන click කරමුකෝ. right, ඊට පස්සේ connect your device to PC කියලා තියෙනවා. ඉතින් ඔයාගේ තියෙන Android phone එක හරි මොකක් හරි ඔයාලට recover කරගන්න ඕන එක cable එකක් කරා ඔයාලට computer එකට connect කරන්න විතරයි තියෙන්නේ. right, වැඩේ හරි. ඉතින් connect කළා මම මගේ Samsung S10 5G එක මේ පල්ලෙහාම පේන්නේ. ඉතින් මට කියනවා USB debugging on කරන්න කියලා. ඉස්සෙල්ලාම transferring files කියන එක on කරන්නලු. ඊට පස්සේ USB debugging on කරන්න කියලා කියන්නේ. ඉතින් right, මම ඉස්සෙල්ලාම මගේ device එකේ දැන් මේ device එකෙන් මම මේ operation stick කරනවා. ගිහිල්ලා transferring files කියන එක on කරනවා. ඒ වැඩේ හරි. ඊට පස්සේ build number එක උඩ 7 වතාවක් tap කරලා අපි USB debugging on කරන්න ඕනේ. ඉතින් ඒකට ඔයා යන්න ඕනේ settings වලට phone එකේ settings වලට ගිහිල්ලා ඒකේ මෙන්න මෙතන තියෙනවනේ option එකක් software information වලට ගිහිල්ලා build number කියන එක උඩ 7 වතාවක් tap කරන්න ඕනේ. මේ
ඔප්ෂන්ස් ටික ඔක්කොම දාලා තිනවා. ආගේ ෆෝන් එකෙන් ෆෝන් එකට මේ වතන්දරේ වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට හත් වතාවක් ටැප් කළාම මෙන්න මෙතන developer options හරහා USB debugging කියන ඔප්ෂන් එක on කරගන්න ඕනේ. right USB debugging ෆෝන් එකේ on කරපු ගමන් දැක්ක නේද මේක වෙනස් වුණා. ඉතින් ඊට පස්සේ allow කරන්න message එකක් ඇවිල්ලා කියනවා මේක allow කරන්න කියලා කියනවා. message එක ෆෝන් එකට ඇවිල්ලා තියෙන්නේ. allow කියන එක click කරනවා. ඊට පස්සේ මේ ඔක්කොම වෙනස් වෙනවා. ඊට පස්සේ recover deleted WhatsApp data from Android මොකද්ද මගේ ෆෝන් එක කියලා මෙතනින් පෙන්නනවා. start කියන එක දෙන්න විතරයි තියෙන්නේ. ඉතින් කිසිම කරදරයක් නැහැ. USB debugging on කරලා ෆෝන් එක connect කරලා මේ දැන් එයා ස්කෑන් කරනවා මගේ ෆෝන් එකේ තියෙන WhatsApp data ටික. ඉතින් ඊට පස්සේ අපෙන් අහනවා අපේ WhatsApp account එකට දාලා තියෙන ෆෝන් නම්බරේ මොකක්ද කියලා මේගොල්ලෝ verify කරගන්න. ඉතින් මෙතනින් country code එක තෝරනවා ශ්‍රී ලංකා කියලා. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර එක දෙන්න. වැඩේ හරි verify කියන එක click කරන්න. ඊට පස්සේ verification code එකක් එනවා WhatsApp එකෙන් අපිට. continue කියන එක දුන්නා. Your verification code is 194843. ඉතින් ඒ විදිහට කෝල් එකේම වෙරිෆිකේෂන් කෝඩ් එක ආවා වෙරිෆයි කියන එක දුන්නා. රයිට් වැඩේ හරි. දැන් ඉතින් යා මගේ ෆෝන් එක ස්කෑන් කරනවා මොනවද මේකේ තියෙන data කියලා බලන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති තාම 101.89ක් වගේ ස්කෑන් වෙලා තියෙන්නේ මේ. මගේ voice notes මෙච්චරක්. ඊට පස්සේ videos මෙච්චරක්. stickers මෙච්චරක්. ඊට පස්සේ profile photo නම් මොකුත් නැහැ. images මෙච්චරක්. documents තාම නැහැ. audio ඊට පස්සේ animated video wallpapers messages වගේ මේ දේවල් මේ ටක් කාලා ඉන්ක්‍රීස් වෙනවා වෙනද මේ මගේ ෆෝන් එකේ තිබිලා delete වෙලා මෙයා හොයා ගන්න දේවල් WhatsApp backup එකකුත් නැති වෙන්න පුළුවන් මේවට. හැබැයි මෙයා අපේ ෆෝන් එක recover කරලා මේ නැති වෙච්ච data ටික අපිට හොයලා දෙනවා. ඉතින් දැන් ඔයාලට පේනවාද delete වෙච්ච messages මෙයා recover කරනවා. ඊට පස්සේ wallpapers තාම නැහැ. ඊට පස්සේ animated videos ඊට පස්සේ audio තියෙන ඒවා recover කරලා තියෙනවා මේ size එකත් එක්කම. ඊට පස්සේ documents මේ ඊට පස්සේ images මෙන්න මේවා තමයි තිබිච්ච images කියලා. දැන් මට මේවා ඕන එකක් ආයෙ recover කරගන්න පුළුවන්. මගේ මේ තිබිලා delete වෙච්ච images. ඊට පස්සේ profile photos මම දාලා තිබිච්ච ඒවා. ඊට පස්සේ stickers ඊට පස්සේ videos voice notes වගේ හැමදේම මෙයා recover කරගෙන යනවා. තාම 108යි ගාණක් තමයි මේ recover වෙලා තියෙන්නේ. ඉතින් මම මේක 100%ම යනකම් ඉන්නේ නැහැ. මම ඔයගලන්ට දැනට පෙන්වන්න මේ වැඩේ මෙතනින් ස්ටොප් කරනවා. ඉතින් මේක 100% යනකම් හිටියොත් මෙතන නැති වෙච්ච ඒවා 10 ගාණක් අපිට හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් මම මෙතනින් ස්ටොප් කරනවා. ස්ටොප් කළා confirm කියලා දෙනවා ස්ටොප් කරන්න ඕන කියලා. right. එතකොට මෙන්න මේ දේවල් ටික දැන් මගේ recover වෙලා තියෙන images තියෙන 682ක් recover වෙලා මෙතන සෑහෙන ප්‍රමාණයක් images තියෙනවා. මගේ තිබිච්ච ඒවා පුද්ගලික ෆොටෝ මම delete කරපුවා වගේ 10 ගාණක් images තියෙනවා. ඉතින් අපි බලමු මෙතනින් අපි මේ සම්පූර්ණම ටික් එක දුන්නොත් මෙතන තියෙන සියලුම දේවල් මෙයා ආයෙ recover කරලා දෙනවා. ආයෙ කිසි කතන්දරයක් නැහැ. මේ හැමදේම recover කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් මට කරන්න තියෙන්නේ මෙතනින් මේ දැන් ඔයාලට මෙතනින් ඕනේ audio ටික විතරයි කියන්නකො මේ audio වලට විතරක් ටික් එක දාන්න පුළුවන්. images ටික විතර නම් images වලට විතරක් ටික් එක දාන්න පුළුවන්. videos නම් video වලට විතරක් ටික් එක දාලා ගන්න පුළුවන්. සම්පූර්ණ තිබිච්ච හැමදේම ඕන නම් මේ හැමදේටම ටික් එක දාලා ඔයාට ගන්න පුළුවන්. ඉතින් මට මේ වෙලාවේ ඕන වෙන්නේ messages ටික ඕනේ නැහැ. හැබැයි ඊටු ඔක්කොම ටික ඕනි කියමුකෝ. right. recover කියන එක දෙනවා. recover කියන එක දුන්නාම කොහෙද දානවා location එක. ඉතින් මම desktop එකේ new folder එකක් හදනවා. මේ අලුතෙන් folder එකක් හදනවා. මේක අපි rename කරගමු WhatsApp කියලා. වැඩේ හරි. WhatsApp කියලා folder එකක් හදනවා. මෙන්න මේ WhatsApp කියන folder එකට ඔක්කොම ටික export කරන්න කියලා කියනවා. right. recover completed කියලා කියනවා. desktop එකේ WhatsApp කියලා දිච්ච folder එකට ඔන්න ඔක්කොම ටික recover වෙලා තියෙනවා. ඉතින් මම දැන් මේ software එක minimize කරගන්නවා. okay කියලා දීලා minimize කරගමු. දැන් මේ තියෙන අපේ recover වෙච්ච ටිකනේ. videos වලට ගියොත් ඔන්න මගේ phone එකේ තිබිච්ච videos තියෙනවා මේ. ඊට පස්සේ අපි ආයෙත් බැලුවොත් එහෙම තව වීඩියෝ එකකට කියලා බලමු මේක. ටී-ෂර්ට් එක මම ආසාවෙන් දෙද්දි මෙහෙම ෆැබ්‍රික් එකක් හම්බුණා. ෆැබ්‍රික් එක කට් කරගත්තා. දැන් චුට්ට මහන්න ගත්තා. දැන් මම ටී-ෂර්ට් එකේ භාගයක් මහලේ. රයිට් මේ ඉතින් නිර්මාණිකයේ එක එක තිබිච්ච TikTok වීඩියෝස් තමයි මම ඩිලීට් කරලා තියෙන්නේ ඕනේ නැහැ කියලා හිතච්ච ඒවා. ඉතින් ඔන්න මේ හැම වීඩියෝ එකක් ගොඩක් පරණ ඒවා රිකවර් වෙලා තියෙනවා. ඉතින් මට මතකත් නැහැ මේ සමහර ඒවා තිබ්බා කියලා. මම ඒ දවස්වල ඩවුන්ලෝඩ් වුණාම ඩිලීට් කරපුවා. මගේ වීඩියෝස් උත් තියෙන ස්ක්‍රීන් රෙකෝඩ් කරගත්ත ඒවා මේ වගේ ඒවා රිකවර් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි ඉමේජස් වලට ගියොත් ඉමේජස් වලත් ගොඩක් පරණ ඉමේජස් මේ මට අමතකම් වෙලා තිබිච්ච ඒවා රිකවර් වෙලා තියෙනවා මේ. ඊට පස්සේ ස්ටිකර්ස් වලට ගියොත් මේ
මගේ තිබිච්ච ස්ටිකර්ස් ඔක්කොම ටික පරණේවා මම ඩිලීට් වෙලා තිබිච්ච ඒවා අවිල්ලා තියෙනවා. ඊට පස්සේ වොයිස් නෝට්ස් වලට ගියොත් මම කට්ටියට ආපු වොයිස් මැසේජස් සෑහෙන ප්‍රමාණයක් යා රිකවර් කරගත්තා. ඉතින් එකක් ප්ලේ කරලා බලමු. මම අතර උපරිම try එක දෙන්නම් මොකද්ද change කරන්න මම. ඔය විදිහට මම ආපු දැන් පරණ ඒවා හැම එකම රිකවර් කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන්කමක් තියෙනවා. මේ software එකෙන් මෙන්න මේ Tenorshare UltData කියන software එකෙන් ඔයාගේ නැති වෙච්ච ඕනම දෙයක් රිකවර් කරගන්න WhatsApp එකේ වෙන්න පුළුවන් ඔයාගාව තියෙන ෆෝන් එක මොකක් වුණත් ඒක Android එකක් වෙන්න පුළුවන් iOS එකක් වෙන්න පුළුවන් ඔයාගේ නැති වෙච්ච data රිකවර් කරගන්න මෙන්න මේ software එකට පුළුවන්කම තියෙනවා. ඉතින් මම හිතනවා වීඩියෝ එක සම්පූර්ණයෙන් බලුවා නම් දැන් ඔයාලට idea එකක් ඇති කොහොමද ඔයාගේ කම්පියුටරේ තියෙන WhatsApp message විතරක් නෙමෙයි stickers, voice note, videos, photos වගේ ඕනිම දෙයක් ටග් ගාලා රිකවර් කරගන්න කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාලා ඒ වගේම channel එක subscribe කරපු නැති අය පල්ලෙහා තියෙන subscribe button එකත් එක්කලා channel එක subscribe කරලා යාළුවෙක්ට මේක ඕන වෙයි කියලා හිතනවා නම් share කරගෙන යන්න. ඔයාගේ WhatsApp status වල පල්ලෙහා තියෙන share කියන එක click කරලා WhatsApp කියන එක click කරා නම් ඔයාලට WhatsApp status වල මේක share කරන්න පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලවට. තවත් මේ වගේ වීඩියෝ එකක් කරගෙන ඉක්මනට එනවා.